අයිබෝන් කියලා පිළිගන්නවා දත් ඔයාලා හැමෝම. අද මම ඔයගොල්ලන්ට අරන් ආවේ අපේ පොඩ්ඩන්ට වේල් 3ටම දෙන්න පුළුවන් විදිහට කෑම වේලක්. ඉතින් මම මේක මීට කලින් ගෙනත් තියෙනවා මේ විදිහටම හදලා බිත්තර එකතු කරලා රුලම් වලින් හදන එකක්. ඉතින් බිත්තර කන්නේ නැති බබාලට අපිට පුළුවන් මේ විදිහට මම අද හදන විදිහට ඔයගොල්ලන්ට හදලා දෙන්න. ඉතින් පවුලේ හැමෝටමත් ගැලපෙනවා ඔයගොල්ලන්ට ලේසියෙන්ම හදා ගන්න පුළුවන්. අනිත් එක ඔයගොල්ලන් ගොඩක් අයට රෙසිපි හොයාගන්න අපහසු වෙනවා. ඉතින් මෙන්න මේ තියෙන්නේ මගේ ප්ලේලිස්ට් එක. ඉතින් ඔයගොල්ලන්ට අවශ්‍ය දේවල් මම පිළිවෙලට ඔයගොල්ලන්ට ලිස්ට් වලට දාලා තියෙනවා. බබාගේ වයස අනුව ඔයගොල්ලන්ට මේ දේවල් තෝරගන්න පුළුවන්. ඉතින් එහෙනම් අද මම හදන්නේ අදත් පූර්ණ තිරිඟු පිටි තමයි මම අරන් තියෙන්නේ. ඉතින් ඔයගොල්ලන්ට පාන් පිටි උනත් ගන්න පුළුවන්, ආට පිටි ගන්න පුළුවන්, කඩල පිටි ගන්න පුළුවන්, මේ ඕන පිටි වර්ගයක් ගන්න පුළුවන්. ඊට පස්සේ එළවලු විදිහට ගෝවා, බෙල් පේපර්, ඊට පස්සේ නීවිති අරන් තියෙනවා. මේ එළවලු තුන තමයි මම එකතු කරන්නේ. ඉතින් ඔයගොල්ලන්ට තියෙන එළවලු වර්ග එකතු කරන්න පුළුවන්. ඊට පස්සේ රස අනුව ලුණු සහ කහ එකතු කරනවා මම. ඔයාලට පුළුවන් 3-5 කෑලි මිරිස්, කරපිංචා ඕන දෙයක් එකතු කරගන්න. ඊට පස්සේ කිරි fresh milk කරන් තිනවා. ඔයගොල්ලන්ට පොල් කිරි එකතු කරගන්න පුළුවන්. එහෙම නැත්තම් මම කලින් එක හදලා තියෙන වතුර වලින් රුලන් වතුර එකතු කරලා බිත්තර එකතු කරලා ඉතින් ඒ විදිහට උනත් ඔයගොල්ලන්ට පුළුවන් හදා ගන්න. ඊට පස්සේ මේ වගේ මිශ්‍රණය හදාගෙන තැටියකට තෙල් ටිකක් ගාලා මේ විදිහට පෑන් කේක් වගේ හදා ගන්න තියෙන්නේ. ඉතින් මේකට ඔයගොල්ලන්ට හදනකොට මාළු හෝ මස් තම්බල එකතු කරන්න පුළුවන් කුඩාවට කඩලා ඒ වගේ ඔයාලට අවශ්‍ය ඕනෙම විදිහකට අල ග්‍රේඩ් කරලා එකතු කරන්න පුළුවන්. ඉතින් ඕගොල්ලන්ට බබාගේ රස අනුව බබාගේ බර වැඩි කරගන්නත් මේක උදව් වෙනවා. ඉතින් ඕගොල්ලන්ට කැමති විදිහට එකතු කරන්න පුළුවන්. මම අද මේකට චීස් ටිකක් තමයි එකතු කරේ මැදට. ඉතින් ඕගොල්ලන්ට මැදට චීස් ටිකක් හෝ එහෙම නැත්නම් බිත්තර කන බබෙක් නම් මගේ කලින් වීඩියෝ එක බලලා ඒකට බිත්තර මම මැදට එකතු කරලා තියෙන විදිහ බලලා ඒ විදිහට බිත්තර එකතු කරන්න පුළුවන්. ඉතින් ඒක ඕගොල්ලන්ගේ කැමැත්ත අනුව ඕගොල්ලන්ට හදා ගන්න පුළුවන්. මම ඕගොල්ලන්ට පෙන්නන්නම් තවත් එකක් හදන විදිහ. මේ විදිහට අඩු ගින්දරේ තියලා හදාගන්න එළවලු එකතු කරනකොට ගොඩාක් තැම්බෙන්න අවශ්‍ය නැති එළවලු වර්ග 3ක් මම එකතු කරේ. ඔයගොල්ලන්ට පුළුවන් ඒ වගේ ගොඩක් තම්බන්න අවශ්‍ය නැති එළවලු වර්ග එකතු කරලා හදාගන්න. ඉතින් උදේට හදනවා නම් ඔයාලට පුළුවන් වැඩට යන අම්මා කෙනෙක් එහෙමනම් රෑ මේ මිශ්‍රණය හදලා ෆ්‍රිජ් එකේ තියලා උදේට හදාගන්න. ඒක ගොඩක් ලේසි. ඉතින් බබාලට පාසල් ගෙනියන්න උනත් ඕගොල්ලන්ට පුළුවන් මේ විදිහට හදලා දෙන්න. ඉතින් ඒ හින්දා ඕගොල්ලන්ට කලින් දවසේ ලෑස්ති කරලා තියා. අනිත් එක තමයි ඔයගොල්ලන්ට චීස් වර්ග. ඉතින් චීස් වර්ග ගොඩක් ලංකාවේ සමහර චීස් ගොඩක් මිලින් අධිකයි. ඉතින් ඔයගොල්ලන්ට චීස් වර්ග ගෙදර හදා ගන්න පුළුවන්. ඉතින් රෙසිපි ගොඩාක් තියෙනවා ලේසියෙන්ම හදා ගන්න පුළුවන්. අපේ ලංකාවේ අයම ඔයගොල්ලන්ට පෙන්නලා තියෙනවා හදා ගන්න පුළුවන් විදිය. ඉතින් ඔයගොල්ලන්ට චීස් වර්ගත් හොඳ එලකිරි වලින් ගෙදරම හදා ගන්න බලන්න. ඒක ගොඩක් හොඳයි බබාලටත් කෑම එක රස කරගන්න. ඉතින් මේ විදිහට හදාගත්ත පෑන් කේක් ටික මම මෙන්න මේ විදිහට කපා ගන්නවා. ඉතින් මේක පවුලේ හැමෝටම රෑ වේලකට මම නම් හැදුවේ රාත්‍රී කෑම වේලට. ඉතින් ඇත්තටම මේක රෑට මේ වගේ සෝස් එකක් එහෙම නැත්තම් ලොකු අයට ටිකක් සැරට මොනවා හරි ඒ කරි එකක් හදාගෙන එහෙම කෑමට ගන්නත් පුළුවන්. එහෙනම් ආයෙමත් දවසක ඕගොල්ලන්ට තවත් වීඩියෝ එකක් අරන් එන්න. සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා ඔයාලා හැමෝටම.